තියෙන දේවල් ඇත්ත වෙන්නත් ඕනේ. අත කරගන්න ඕනේ දැක්ක හීනේ කාටවත්ම හානියක් නොවෙන්නත් ඕනේ. මිනිසාගේ විනාශෙත් මිනිසාම වූ මේ අධම ලෝකේ ජීවත් වීම නොවෙයි ගැටලු බේරී සිටීමයි අභියෝගේ. හරි මොහොතේදී වැරදි කෙනා ගැලවේවි නිවැරදි කෙනා රැඳේවි. හැම තැනකදීම තිබ්බ නැත්ත බල බැරි නම් ඉවසන්න බැරිම තැනේදී නියතයක් නොවේ නියත ධර්මතාවය කරන දේට වන්දියක් ලැබේවි. උගුරට හොරෙන් බෙහෙත් බොන්න බැරි බව පෙත්ත කටේ දිය වෙද්දි දැනේවි. කර්මය අනුව ඉපදේවි මැරේවි කර්මය අනුව මැරි මැරි ඉපදේවි. සුදුසුකම් නැත්ත මග ඇහිරේවි සුදුසු නම් විශ්වයෙන් ඉඩ දේවි. වත්මන් ලොව නිදහසක් තිරගේකි එක්තරා තැනකදී සිර වේවි. රාමුව තුල ජීවිත ප්‍රිය වේවි සත්‍ය නොපෙනෙන ඇස් පිය වේවි. තානු දුරේදී තානු දුරේදී මනස වෙහෙසන මිනිස් යුග වේවි. ඔව් සුළු වේවි ඉතා පටු වේවි චින්තනයේ පරාසයන් හින වේවි. මිඩු වේවි මිනිස්සු ඇතුළාන්තයෙන් කලාප දහදවත් වලින් නියකේවි. ඔව් සුළු වේවි ඉතා පටු වේවි. ඒක ඒ ඒ ඒ. දාස්ස කරඤ්ඤ පකාප වස්සත්‍යා. මල්ලි.